వర్షా దొరకడు ఉన్నే బాలచీత్తవలి మెసు గబిని ఎందుమా నెందగినే హీం కణిన్ దాడి వెగ్రమిన్ తిమునె కెల్ల సేన తురగివాగిన పైన్ ఆభావక్ దిస్వియ ఏ అమారుటమ దొరకడలంగ బీత్యట ఎక్కతకు తవత్త కుసట తబాగిన ఉన్నాయ అక్కే వాషా కథగలి హతియన్ మిని మేధా గితుల సిట దువగిన ఆవాయ కెల్ల ఉన్నాయరు దెక ఎగే పప్పు పీచి అలుయిగియే అక్కే అనేదయ్యని ఉబనంగియే మేధాట కథా కరగన్నట పవా బెరివియే ఏ హేమం పెమిన కెల్ల వారు కరగత్తాయ్ అనే రత్తరం ఉంబట మే మునాదునే మేధా ఎసే వాషాగే దాద్య కందులు తెగిరిన మూన అతగాయ కెల్లగి ఇతురుయే తిబునే ఎటత్ హమత్ భమని ఏ ద్వట్టాక గిడియ తరమట కుస నిరావి తిబుని మా మట మహాన్సి అక్కే అనే అంకెళ్ళే ఉంబ కొహిందందావే గో గొడా దురైందలా మా మట హరి బడ్డగిని అక్కే కందులు గలాగి మేదాగే దినిత్ బలిగిన మిని అనే మే మేమ ఇందగని వాసుయే మంగ్ మంగ్ బట్టిక బెదాగినిన్నాం మేధా కుస్సీట దువన్నట హెరునాయ్ ఏ త్వర్షాగే దుబలాతి మేధావ అల్లగిన ఉన్నాయ్ ఒయాల మావ హివ్వద గొడాక్ ఉంబ మగే నంగిని నంగియే మా మట సమావెన్నాకే మట ఎన్న బెరి ఉనా కమక్నే తెన్నుబ ఆవని నంగియే మీ అక్కే వాషాగే కుసాతగా కుస పెన్ను ఆయ మన్ దన్నవా ఉంబట దరువెక్ లెబెన్న అపి పస్సే కథాకరము నంగియే మొనహరి కాలేము మంటికాక్ మేమ ఎలవెన్న దాక్కే ఎలవెలా ఇందపాం మాం ఇక్మనట ఇన్నాం వర్షా దిగసటి ఎలవు ఆయ మేధా కుస్సిటిగి అండమిని ఏ హదా తిమునే కరవల బెదుముకు అలహొద్దుగుత్ గొటగుల సంబోలే కుత్య మేధా బట్టిగా క్యామీం బిదాగినావే కెల్లట కవన్నటయ ఏ తెద్ది కెల్ల సాలేనెత నా నంగియే మేధా కామరే బెలువాయ దివ్వాయ నాన కామరే బెలువాయ ఏ నెత నంగియే మేధా కేగసమి మిదులట దివ్వాయ నంగియే నంగియే మేధా వెరయుదా కేగసువాయ అండమిందు అమిన్ కేగసువాయ నంగియే సకృతి అహరును ఏ అండటయ ఓ ఎందే వంపస నిదావున్ మేధాగే దేవ్రతల వలింగ్ అల్లాగత్తయే నంగియే బట్టిక కాలపల్యన్ నంగియే మేధా తవత్ హయ్యేం కేగసువాయ బాబా బాబా సకృతి అగే దేవ్రతల వలిన్ సెలవువే నిందిన్మ మేధాగే అస్సలిం కందులు గలాయమిన్ తిబునే బొందో దినే త్యంతమటార మేధా సకృతి దశ బెలువాయ కిక్కెల్లకో మహత్యో సకృతి పుదుమాకార దుఃఖకి మేధాగే దాదే గలన్ నల్లద పిలిమెద్దే కిల్లదే ఆవా మేధా కివి అండమిని సకృతి హేమమ ఏవ ఉరతలేట బరకరగత్తే కిల్ల పావు హింగాన్యక్ వగే ఆవే బడగినీ కివ్వా మేధా ఎండువే పొడి దరివ్యకమిని ఏ సీనింగ్ వాషావ దకిన్నటేత కెల్ల కొయ్యరి దుక్కిందినో ఎతి మహత్యో అనే బడకు తుస్సగిన వెరహెల్ల ఎందగిని ఇన్నో మందెక్కే కెల్లగిన నితరమ హితనమనే ఏకై పెనునే కెల్ల కొయ్యరి దుక్కిందినో ఎతి మటేక హితనవా మే వతురేక బొన్న సకృతి అయట వతురటికా పెవుయే మేధా ఎందమత ఇందగిన ఎండువాయ కెల్ల ప్రెగ్నెంట్ ఏక హేమమ తమా కెల్లకి బడే తరువేక్ ఏక హేమనం కెల్ల పౌ తమా కెల్లకి బడే వినకాగే వద్దరువునే మల్లికి దరువేకిన్ని సకృతిది ఎసే నొయితనవా నోయే ఇన్ని కొహెద కీలవద్ద అన్నోనా మునా కరుణద కోహమ జీవత్ వినోద పౌ
මේ කරදර කවදාරි ඉවර වෙයි බබා. එහෙම නොවෙන්නත් පුළුවන්. කෙල්ලගේ බඩේ ඉන්නේ මල්ලිගේ දරුවෙක් කියලා පිළිගන්නේ නැහැ. කෙල්ල පේන්නත් නේන්නේ ඒකයි. අපි වුණත් පිළිගන්න එකක් නැහැ කියලා හිතනවා ඇති. ඒකි වෙනුවේ මොනා කරන්නද කියලා හිතාගන්න බෑ. මේදා කිවි ඇස් මිරිකාගෙන මෙනි. බාල චීත ගැබිණි ඇඳුමක් ඇඳගෙන හිඟන්නේකසේ ඇය මේ දොරකඩ ඉන්නවා තමාට පෙන්වුවේයි. හිමාලි උඩට ගියේ මහරෑය. විමුක්තිගේ කාමරේ අද්දර නිදාගන්නා කොල්ලාට තදින් නිින්ද ගොසිනි. හිමාලි විමුක්තිගේ කාමරේ දොර ඇර කාමරයට ඇතුල් වූවාය. ඇය විමුක්තිව දැක ගත්තේ කාමරේ දල්වැ ඇති අඩ අඳුරු විදුලි පහන් එළිය මැදිනි. මොහොතක් විමුක්ති දෙස බලාගෙන උන් හිමාලි හිමීට ඇඳ මතින් වාඩි වූවාය. ඇගේ අත එහෙමම ගියේ විමුක්තිගේ ලය මත තිබූ සුරතරේ. ඔයා මගෙන් කොච්චර ඈත් වෙලාද? දවස් ගානකින් ඔයාට එක බත් කටක් කවා ගන්න මට ලැබුණේ නෑ. ඔයාට කෙව්වේ මම, නෑව්වේ මම, ඇඳෙව්වේ මම. එහෙම කරලා දැන් මං කොහොමද මෙහෙම ඈත් වෙලා ඉන්නේ? හිමාලි විමුක්ති අද්දරම ඇලවේ සිතින් කීවාය. ඔයාගේ අයියට නෙමෙයි, කාටවත්ම බෑ මාව ඔයාගෙන් ඈත් කරන්න. ඔයා මගේ, සදාටම මගේ. ඔයා නැතුව මේ හිමාලට ජීවිතයක් නැහැ. හිමාලගේ ඇඟිලි තුඩු විමුක්තිගේ මුහුණ පුරා ගියේ සරාගී ලෙසය. එහෙමම ඔහුගේ ඇලේට බර වූ හිමාලි විමුක්තිව තරයේ වැළඳ ගත්තාය. ගත පුරා අසාමාන්‍ය ගින්දරක් පිබිදීගෙන එද්දි ඇයි විමුක්තිට තව තවත් ලං වූවාය. ඇගේ දෙතොල්පට ඔහුගේ බාහුවට තද වූයේ පුදුමාකාර ලෙසිනි. මට ඔයාව ගොඩක් ඕන, හිමාලි කෙඳිරුවාය. ඇගේ දිනෙත් පවා තෙත්ව තිබුණි. එකවර මහමා සුළඟකින් කාමරේ නොසා තිබූ ජනේලේ දරස්ගා උළුවස්සේ වැදිනි. හිමාලි ගැස්සුනාය. එහෙමම නැගිට ඇය ජනේලේ අද්දරට ගියාය. ගහක් කොලක්ව සෙලවෙන්නේ නැත. සුළඟක් කියා නාමයක්වත් නැත. එසේනම් කාමරේට ආ තද සුළඟ කුමක්ද? හිමාලගේ හිතරද මහා අමුත්තක් දැනුනේ. ඇය විමුක්ති දෙස බැලුවාය. ඔහු ඉන්නේ තද නින්දේය. ඇය දොරකඩට ගොස් දොර ළඟ නිදන කොල්ලා දෙස බැලුවාය. ඔහු යන්තමටවත් ඇහැරී නැත. ඒ සුළඟ එනවා දැනුනේ තමාට පමණක්ද? හිමාලි කාමරේ විදුලි පාන දමා බිම බැලුවාය. කාමරේ අද්දර අඹගසේ කොළපවා ඇතුළට වී තිබුණි. ඇය පුදුමෙන් යලිත් පරිසරය දෙස බැලුවාය. නැත, එහෙම සුළඟක් ගැන හෝඩුවාවක්වත් නැත. හිමාලි පහළට ගියේ විමුක්ති දෙස දුකෙන් බලාය. හිතාගෙන ආයේ මුළු රැයම ඔහු ළඟට වී තුරුල් වී ඉන්නටය. එහෙත් හදිස්සියේම හිතට අමුත්තක් දැනේ. හිමාලි කාමරයට වී ඇගේ ඇඳ මත ඉඳගත්තාය. නිින්ද අහලකවත් නැත. ඇය ජංගම දුරකථනය අතරගෙන නුරට ඇමතුමක් ගත්තාය. අම්මේ, හිමාලි කතා කළේ අන්ත අසරණ ලෙසිනි. අනේ මැනික, මේ මාරෑ දැන් වෙලාව කීයද? මට නිින්ද යන්නේ නෑ අම්මේ, නිකන් කතා කළේ. ඔයා කරදරේ නේද ඉන්නේ? ඉන්නේ කරදරයකින් නොව ගින්දරෙනි. හිතට හරි නෑ අම්මේ. ටික දවසකට ගෙදර එන්න, නැත්තම් කැම්පස් යන්න බලන්න. ඒ දෙකම කරන්න හිතට සැනසීමක් නැත. ඇයි පුතේ, මං මොනාද අම්මා කරන්නේ? මෙහෙම ඉන්න බෑ, හරි දුකයි. ඔයා කොළඹ ආපු නිසා තමයි ඔක්කොම ගින්දර. මාත් මෙහෙ පුදුම දුකක් විඳින්නේ ඔයාව එවලා. ඔයා දුක් වෙන්න එපා, හිමාලි කිව්වේ අසරණවය. මේ දුක කාට කොහොම කියන්නදයි හිමාලටම තේරෙන්නේ නැත. පුළුවන් වෙලාවක ඇවිත් යන්න අම්මා. අම්මේ, කියන්න පුතේ, නැන්දත් එක්ක කතා කරන්න බැරිද? මං මොනවද පුතේ කියන්න ඕන? එයාව හැමදාම බලාගන්න කෙනෙක් ඕනනේ. මට ඒක කරන්න පුළුවන් අම්මා. ඒත් පුතේ,
එහෙම බාධා කරන්න එපා අම්මේ. මම මටත් ආස ජීවිතයක් තියෙනවනේ. හිමාලි කිවි අඬමිනේ. ඒ ඇඬුම නන්දනීට කොහොමටවත් අසාගෙන ඉන්නට බැරි විය. මං එන්නම්. ඇවිත් නැන්ද එක්ක කතා කරන්නම්. මම මට විමුක්තිය අයියෝ බාර ගන්න පුළුවන් සදාටම. එයාව බඳින්න මට සුදුසුකම් නැද්ද? මං ඉගෙනගත්ත කෙල්ලෙක්. මං ලස්සන නැද්ද? අපේ පරම්පරාවෙමනේ. මං එන්නම් මැනික. එයාලා හදන්නේ අයියව සිංගප්පූරුව එක්කගෙන යන්න. සනීප කරන්න. එහෙම අරන් ගියොත් මං මොනාද කරන්නේ? මට තේරෙනවා. දැන් නිදා ගන්න. මං එන්නම්. ඔයා රැට කෑවද? මොනාද? මං පොඩි නැන්ද එක හාල් උණ්ඩුවක් උයන් කෑවා. ඔයා නිදා ගන්න පුතේ දැන්. බුදු සරණයි. හිමාලි එහෙමම ඇඳට වැටි ඇඬුවාය. දරා ගන්නට බැරි වේදනා කුලියා පපුවේ හිරවි ඇත්තක් මෙන්නේ. ඔයා මගේ මහත්තයා වෙන්නම ඕන. හිමාලි අඬමින්ම සිතුවාය. උදේ සක්විති විමුක්තිට කවාපොවා ඇඟ සෝදා පහළට ආවේය. ඒ එද්දි මොරගඩ මහතාත් සුරම්යා දෙදෙනාම සාලේ උන්නෝය. පහුගිය දවස් ටිකේම සුරම්යා සක්විති සමග කතා කළේ නැත. ඒ නෝර සිද්ධිය නිසාය. අම්මාගේ මේ හැසිරීම සක්විති ගන්නකට ගත්තේ නැත. ඔහු නේඩව ගෙදරට පැමිණ එහෙමම ගියේය. ඒ සිදුවීමෙන් පසු මේදා මහ ගෙදරට ආවේද නැත? එන්නට ඇයට සිතුනේද නැත? ලොකු පුතා මෙහෙ කියලා මන් දන්නේ නෑනේ. සක්විති දුටනම මොරගඩ මහතා කීවේ, මං පාන්දර ආවේ තාත්තේ. මොරගඩ මහතා අපමණ දුකකින් සක්විති දෙස බලා උන්නේය. තම පුතු දෙන්නාටම ඌ දේ ඔහුට තවම වාවන්නේ නැත. ඔයාටත් වැඩ කීයක්ද? අරේ දරුව ලැබිච්ච ගමන්. ඒක හිතන්න එපා තාත්තේ. දවල්ට වාගේ වැඩක් තියෙනවා නම් කරගන්න. මල්ලිගේ වැඩ හිමාලි බලයි. සුරම්ය ආග බලාගෙන කීවාය. සක්විති එහෙලට ගත් හුස්ම පහලට යැව්වේ නැත. රස්සායනු තස්වෙච්ච එකේ මට දවල්ට ඇති වැඩේ මොකක්ද අම්මේ? මල්ලි සනීප වෙනකල් මම ගෙදර ගෑණිගේ වැඩක්වත් කරන්නේ නැහැ. සක්විති කෙලින්ම කීවේ, ඔව් මේ ටික කියන්නට සෑහෙන දවසක් තිස්සේ බලාගෙන දුන්නේ. මං අම්මයි තාත්තයි දෙන්නම ඉන්න වෙලාවක් එනකන් හිටියේ දෙයක් කතා කරන්න. සක්විති පුටුවකට බර විය. මොරගඩ මහතා සක්විති දෙස බලාගෙන මුන්නේ. මේ මල්ලිගේ ජීවිතයේ හොඳම කාලේ. ඒක මෙහෙම ජීවත් වෙන්න ඕන කොල්ලෙක් නෙමේනේ. මේක ටික ටික සනීප වෙනකල් බලාගෙන උන්නු සෑහෙන කාලයක් බලන් ඉන්න වෙනවා. ඒකෙන් කොල්ලගේ ජීවිතේ තවත් පස්සට යනවා. මොරගඩ මහතා හිස වෙනුවේ. එහෙමයි කියලා කරන්න දෙයක්වත් නැහෙනේ. හිමීට බේත් කර කර බලා ගන්නවා මිසක. සුරම්යා කිව්වේ කාගේවත් මූණ නොබලාය. අම්මට ඕන නැද්ද මල්ලි ඉක්මනට සනීප කරගන්න? සක්විති ඇසුවේ තරමත් අදහටිනි. සුරම්යා කතා කළේ නැත. මල් ලබන මාසේ මල්ලිව රට එක්කගෙන යනවා. මාස 3-4ක් යයි තාත්තේ. ඒ කාලේ මට මේදවයි දරුවවයි මෙහෙදාලා යන්න බෑ. මං ඒ දෙන්නවත් අරගෙනම යනවා. මොරගඩ මහතා දිග සුස්මක් හෙළුවේ. එය කොතරම් අමාරු දුෂ්කර දෙයක්ද ඔහු දනී. දරුවත් අරන් ගිහින් දුකක් නැද්ද ලොකු පුතා? දාල යන එක ඊට වඩා දුකක් තාත්තේ. මට කොල්ලව සනීප කරගෙන ඉන්න පුළුවන්. ඒක මට විශ්වාසයි. ඒක කරන්න පුළුවන් නම් කොච්චර හොඳද? මන්නම් ජීවත් වෙන්නේ පුදුම කලකිරීමකින්. මට ඔය දෙන්න ගැනම දුකයි. පුතු දෙන්නෙක් හදලා දෙන්නම දුක් විඳිනවා වගේ අද. සුරම්යාද බිම් බලාගෙන උන්නාය. අම්මේ, මං අරන් යන්නද? මල්ලිව සනීප කළාට කමක් නෑ ලොකු පුතා. ඒක කරන්න ඕන තමා. එහෙම කරලා ආයෙත් එයාගේ ජීවිතේ වතුර යන්න දෙන්නත් බෑ. සක්විති බිම් බලාගෙනම උන්නා මිසක කතා කළේ නැත. ඇයි කියන්නේ කුමක්ද කියලා සක්විති දනී.
මං එන්නම්. සක්විති නැගිට්ටේ සුසුමක් හෙළමිනි. ඌ හේමම කරබාගෙන නිවසින් පිටවිය. මොකද්ද සුරම්යය කරපු වැඩේ? දරුවෝ තවත් අපිට නැති කරගන්න දෝන. මොරගඩ මහතා කිව්වේ කලකිරීමනේ. දරුවෝ නැති කළේ මමද? එකක් කියන්නම් සුරම්යා, දරුවෝ උන්ගේ ජීවිතයේ මොන තීරණ ගත්තත් අපිට තියෙන ආදරේ අඩු කළේ නැහැ. ඒකයි වෙන්නත් ඕන. මොරගඩ මහතා එසේ කියා නැගිට හැමම කාමරයට ගියේ. සුරම්යා උන්නේ කේන්තිය පිට කරගත නොහැකිව තාත්තලා පුතාලට ඔක්කොමල්ලට ඕන අරකිව පොඩි පුතාට දෙන්න. මං ජීවත් වෙලා ඉන්නකල් ඒවට ඉඩ දෙන්නේ නැහැ. සුරම්යා දැඩිව සිතුවාය. ඇයගේ හිතේ ඒ මොහොතේ උන්නේ හිමාලිය.